සුබ දවසක් ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම ටෙක් ට්‍රැක් සෝන් YouTube channel එකෙන් අරන් එන අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද රිවිව් එකක් විදියට අරන් ආවා Panasonic brand එකෙන් එන CD stereo sound system එකක් SC-AKX910 model එක සම්බන්ධයෙන්. ඒවාට ඒකේ උඩින්ම බලා ගන්න පුළුවන් ultra powerful bass and clear sounds කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ juke app එක හරහා control කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තිනවා. ඊට පස්සේ මයික් දෙකක් යූස් කරලා කැරොකී කරන්න පුළුවන් කැරොකී ඉෆෙක්ට්ස් 6ක් තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. ඒ වගේම තමයි PMPO එක සහ RMS අගය සඳහන් කරලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි internal memory එක 4GB internal memory එකක් තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. මේ යුනිට් එකේ internal memory එක සම්බන්ධයෙන් කතා කරද්දී අපිට MP3 format එකට අදාළ ඕනෑම සින්දුවක් Bluetooth හරහා මේ යුනිට් එකට copy කරන්න පුළුවන්. ඉතින් අපිට එතකොට select කියන බටන් එකෙන් memory එක select කරලා අපිට පුළුවන් ඒ memory එකේ තියෙන songs play කරන්න පුළුවන්. ඒවාට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ අපිට පැකේජ් එකත් එක්ක හම්බෙන අයිටම් ටික. ඒවාට බලා ගන්න පුළුවන් රිමෝට් එක තියෙනවා, යූසර් මැනුවල් එක තියෙනවා, ඊට පස්සේ ඇන්ටනා කේබල් එක, රිමෝට් එකේ බැටරි එක තියෙනවා, වොරන්ටි කාඩ් එක තියෙනවා. ඒ වගේම තමයි පවර් කේබල් එකත් හම්බ වෙනවා. ඊට පස්සේ අපි යුනිට් එක කොයි වගේද කියලා බලමු. ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මම කලින් රිවිව් කරපු SC-AKX මොඩල් දෙකටම වඩා ප්‍රමාණයෙන් ටිකක් ලොකු මොඩල් එකක් තමයි මේ SC-AKX910 කියන මොඩල් එක. ඉතින් ඔයාලට මේ තියෙන යුනිට් එක කලින් රිවිව් කරපු යුනිට් දෙක වගේම තමයි ඒ විදියමයි. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. මම ඒක පැහැදිලි කරගෙන යන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේන් ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඒ වගේම තමයි බේස් එක සඳහා ඒ කියන්නේ බේස් එකට වෙනම සුපර් වූෆර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වූෆර්ස් තුන සම්බන්ධයෙන් කතා කළොත් මේකේ තියෙන මේන් ස්පීකර්ස් දෙක ගත්තොත් මේන් ස්පීකර්ස් දෙකේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් 8 cm වූෆර් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 6 cm ට්විටර් එකක්, පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් ඔයාලට 20 cm වූෆර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ යුනිට් දෙකක් තියෙනවා මේන් ස්පීකර්ස් දෙකක්. මම මේ විස්තර හැම එකක්ම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඔයාලට වැඩිදුර විස්තර එතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ තියෙන බේස් එක ඒකට තියෙන්නේ 25 cm සුපර් වූෆර් එකක්. ඔයාලට කලින් මම රිවිව් අරන් ආපු SC-AKX320 සහ 520 කියන මේ මොඩල් දෙකේම මේ විදියම තමයි මේන් යුනිට් එක තියෙන්නේ. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් උනේ දෙපැත්ත ස්පීකර්ස් දෙකක් විතරයි. මේ යුනිට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 3-way 3 ස්පීකර් සිස්ටම්. ඒ කියන්නේ ස්පීකර්ස් 3ක් බලා ගන්න පුළුවන් වෙනවා. ප්‍රධාන වශයෙන් ස්පීකර්ස් 3ක් තියෙනවා. ඒ කියන්නේ මේන් ස්පීකර්ස් දෙකයි බේස් එකට වෙනම සුපර් වූෆර් එකක් තියෙනවා. අපි දැන් යුනිට් එක පවර් ඔන් කරලා බලමු කොහොමද යුනිට් එක ඔන් වෙන්නේ කියන එක. කලින් මොඩල් දෙකම වගේම තමයි. ඒ වුණාට ඒකේ 320 කියන මොඩල් එකේ ලයිට් සිස්ටම් එකක් ආවේ නැහැ. 520 සහ 910. අද මේ රිවිව් කරන 910 කියන මොඩල් දෙකේ තමයි ලයිට් සිස්ටම් එකක් ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් සුපර් වූෆර් එකේ ලයිට් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේන් යුනිට් එකේ ඔයාලට මැද කොටසේ ලයිට් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේ කොටස් ටික සම්බන්ධයෙන් මම කලින් වීඩියෝස් වල හොඳ පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඔයාලට ඉතින් බලා ගන්න පුළුවන්. මගේ channel එකේ තියෙනවා කලින් වීඩියෝස්. ඒ වීඩියෝස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ controlling button සම්බන්ධයෙන් හැම බටන් එකක් සම්බන්ධයෙන්ම මම හොඳ පැහැදිලි කිරීමක් කරලා තියෙනවා ඒ වීඩියෝස් දෙකේම. මම මේ වීඩියෝ එක අන්තිමේදී දාන්නම් මේ වීඩියෝ දෙක. ඔයාලට පුළුවන් ඒතර ඒ දෙකෙන් බලන්න. ඔයාලට මේ යුනිට් එකේ බලා ගන්න පුළුවන් කලින් යුනිට් දෙකේම දකින්න නැති වුණ කන්ට්‍රෝලර්ස් එකක් තියෙනවා. ඒ තමයි මේ තියෙන මම පෙන්නන මේ යුනිට් දෙක. ඉතින් එකකින් පුළුවන් අපිට වොලියුම් එක අඩු වැඩි කරන්න. කලින් යුනිට් දෙකේම ඔයාලට බලා ගන්න පුළුවන් වුණ අනිත් කන්ට්‍රෝල් එක නම් මල්ටි කන්ට්‍රෝලර් කියන එක. මේකේ වොලියුම් එකට වෙනම කන්ට්‍රෝලින් යුනිට් එකකුත් මල්ටි කන්ට්‍රෝල් එක වෙනමයි යුනිට් දෙකක් විදිහට තමයි 910 කියන මොඩල් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක කන්ට්‍රෝල් කරන විදිය ඔයාලට මතක ඇති. මම දැන් උන්න මෙතන ඉලුමිනේෂන් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට පෙන්නන්න. ඒ බටන් එක ක්ලික් කරලා අපිට පුළුවන් කලර් එකේ පැටර්න් එක වෙනස් කරන්න. ඒකට යූස් කරන්නේ අපි මල්ටි කන්ට්‍රෝල් එක. තව විදියක් පුළුවන්. ඔන්න මම තව ක්‍රමයක් පෙන්නන්නම්. දැන් මයික් වොලියුම් එක වෙනස් කරන්න ඕන නම් මයික් වොලියුම් බටන් එක ප්‍රෙස් කරලා ඔයාලට පුළුවන් මල්ටි කන්ට්‍රෝල් එකෙන් මයික් වොලියුම් එක අඩු වැඩි කරන්න. යුනිට් එකේ වොලියුම් එක අඩු වැඩි කරන්න තමයි ඊට එහා පැත්තේ තියෙන කන්ට්‍රෝල් එක තියෙන්නේ. ඒත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ඉන්ටර්නල් මෙමරි කියලා සඳහන් කරලා තියෙනවා. මොකද මේකේ ඉන්ටර්නල් මෙමරි එකක් තියෙනවා 4GB.
ඊට පස්සේ පල්ලෙහාන් ඔයාලට mic port mic 1 සහ mic 2 බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන DJ බටන් එක, ඊට පස්සේ juke box බටන් එක, karaoke බටන් එක, ඊට පස්සේ mic volume බටන් එක. මේ බටන් ටිකත් කලින් 520 කියන මොඩල් එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මෙතන මේ internal memory කියන තැනම තමයි CD දාන්න පුළුවන් tray එක තියෙන්නේ. ඉතින් අපි song එකක් play කරලා බලමු කොහොමද මේ unit එකේ sound quality එක කියලා. ඉතින් මේ යුනිට් එකේ sound quality එක අතින් ගත්තොත් මම කලින් review කරලා තියෙන SC-AKX910 සහ SC-AKX520 කියන මොඩල් දෙකටම වඩා ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා. අද මම මේ review කරපු SC-AKX910 කියන මොඩල් එකේ. මොනවා හරිම ගැටලුවක් තියෙනවා නම් මේ sound system සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. මම ඒවට අනිවාර්යෙන් reply කරනවා. ඒ වගේම තමයි මම මේ unit එක සම්බන්ධයෙන් full specification list එක දාලා තිනවා link එකක් video description එකේ. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා මේකේ තියෙන තව specification in detail දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මතකතු මේක යාළුවන්ට share කරන්න බලන්න. මේ unit එකේ price එක සහ ගන්න පුළුවන් කොහෙන්ද කියන විස්තරත් මම මේ video එකේ description එකේ දාලා තිනවා. ඒ ඔයාලට පුළුවන් එතනින් ඒ link එකෙන් ගිහිල්ලා prices සහ මිලදී ගන්න පුළුවන් ස්ථානය බලා ගන්න පුළුවන්. ගොඩක් ස්තුතියි මේ video එක බලුවට.